මුලින්ම ඔයාලා හැමෝම ගොඩක් ආදරයෙන් පිළිගන්නවා මගේ Tech Girl YouTube channel එකට. අද මම අරගෙන ආවේ Samsung Galaxy S6 Lite tab එක. අපි දැන් මේක unbox කරලා බලමු. මේ තියෙන්නේ Samsung Galaxy S6 Lite tab එක. 15 watt fast charging adapter එක. වගේම type C cable එක. මේ තියෙන්නේ S Pen එක. SIM eject tool එක. සහ සුපුරුදු පරිදි user manual papers ටික. tab එකේ outlook එක ගැන කතා කරොත් front එක glass වලිනුත් back එක සහ වටේ frame එක aluminium වලිනුත් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම අඟල් 10.4ක TFT display එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. tab එකේ දකුණු පැත්තේ power button එක සහ volume up down button එක තියෙනවා. ඒ වගේම මේ තියෙන්නේ micro SD card එකක් සහ nano SIM එකක් use කරන්න පුළුවන් slot එක. ඒ වගේම උඩ සහ යට stereo loudspeakers ඇවිත් තියෙනවා. මේකේ ස්පීකර් උඩින් සහ යටින් ඇවිත් තියෙන නිසා ගේම්ස් ප්ලේ කරනකොට වගේම වීඩියෝස් බලනකොට හොඳ සවුන්ඩ් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ AKG සමාගමෙන් තමයි මේක සවුන්ඩ්ස් කරලා තියෙන්නේ. ඒකින්ද ගොඩක් හොඳ ක්වොලිටි එකකින් මියුසික් ප්ලේ කිරීමේ හැකියාව තියෙනවා. මේ තියෙන 3.5mm ජැක් එක සහ charging port එක. ඉතින් බලන්න මේකේ කැමරා එක ගැන. මේන් කැමරා එක ගත්තොත් මෙගාපික්සල්ස් 8ක වයිඩ් කැමරා එකක් ටැබ් එකේ වම් පැත්තේ උඩින්ම තියෙනවා ඔයගොල්ලන්ට පේනවා ඇති. HDR සහ පැනෝරාමා කියන ෆීචර්ස් උත් මේ කැමරා එකේ තියෙනවා. ඒ වගේම සෙල්ෆි කැමරා එක ගත්තොත් මෙගාපික්සල්ස් 5ක කැමරා එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම 1080p 30 fps දක්වා වීඩියෝ කිරීමේ හැකියාවක් තියෙනවා. tab එකේ memory එක ගැන කියනවා නම් 4GB RAM 64GB internal storage එකක් මේකේ තියෙනවා. තව external storage එකක් අවශ්‍ය නම් මම කලින් සඳහන් කළා වගේම micro SD එකක් use කරන්න පුළුවන් dedicated slot එකක් මේ tab එකේ තියෙනවා. 128GB internal storage වශයෙන් උත් මේ tab එක මිලදී ගන්න පුළුවන්. tab එකේ platform එක ගැන කතා කරොත් Android 10 OS එක, Exynos chipset එක සහ octa-core CPU එකක් මේ Samsung Galaxy S6 Lite tab එකේ තියෙනවා. සුපුරුදු පරිදි Wi-Fi, hotspot, Bluetooth 5.0 සහ GPS පහසුකම් මේ tab එකේ තියෙනවා. tab එකේ බැටරි එක ගැන සඳහන් කරොත් mAh 7040ක non removable lithium polymer බැටරි එකක් මේ tab එකේ තියෙනවා. ඒ වගේම මේක fast charging support කරන හින්දා ඉක්මනින් charge කරගැනීමේ හැකියාවක් තියෙනවා. මම අද ගෙනත් තියෙන්නේ Oxford grey color tab එකක්. මීට අමතරව chiffon pink සහ angora blue කියන colours වලිනුත් මේ tab එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා.
S Pen එක ගැන කතා කරොත් මේක ප්ලාස්ටික් වලින් තමයි නිෂ්පාදනය කරලා තියෙන්නේ. ඒ වගේම 4000 pressure sensitive point එකක් තියෙනවා. විශේෂයෙන් සඳහන් කරන්න ඕනේ මේක පාවිච්චි කරද්දී බැටරි එකක්වත් Bluetooth වත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඒ වගේම මේකේ තියෙන මැග්නට් එක හින්දා ඊටමත් පහසුවෙන් මේ S Pen එක රඳවා ගැනීමේ හැකියාවක් තියෙනවා. ටැබ් එකේ ප්‍රයිස් රේන්ජ් එක ගැන කතා කරලා රුපියල් 72000 86000 අතර මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අද මම අරගෙන ආවේ Samsung Galaxy S6 Lite ටැබ් එක. ඉතින් තවත් මේ වගේ වීඩියෝකින් නැවත හමු වෙමු. මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.